අනේ අයියා අද ළඟ එන්නකෝ. නෑ අල්ලගන්න එහෙනම් මේක. ආ එන්න මං කරගන්න. අයින් වෙ. අනේ මේ කැටේ මට ඕන. මේක දාන්න. ඈ? ඇයි? මට ලෝකෙ හොඳම බොක්සිං ශූරයෝ දෙන්නම ඕනේ. නියමයි. හැබැයි සමේ බේබිලි එක්ක ෆයිට් කරන්නේ කොහොමද? අනේ මන්දා ඒව ෆයිට් කරන්න. අද ලව් ලයිෆ් වීඩියෝ බොයි එකක් කහ සහ ලයිෆ් බොයි කොහොමද? කහ සහ කුමරු සාරයෙන් මුසු වූ ලව් ලයිෆ් බොයි සමීර සුවික්‍රම ට්වීට් සමග සුමුදු. මේ කැට ඔක්කොම දාන්න. කළා. පළමු බෝනස් අංකය සමග ඕනෑම ජයග්‍රාහී අංක තුනකට රුපියල් ලක්ෂයක්. සුපිරි වාසනා හඹා ගියොත් දිනුම්. ධනේකම තේ අයෙන් ඇරඹුණු සාරවත් තේ රසය දිනසිංහගේ තේ කෝප්පයට මුසු කරමින් සැබෑ ප්‍රබෝධයෙන් දවසම පුරවාලන ලිප්ටන් සිනෝටා. ජාති ආගම් භේද නැතුව පරම්පරා ගානක් අපි හැමෝම එකට හිටියා. ඒ බැඳීම මනුදම් නියමනක් වගේ. ශක්තිමත් කරන එක අපේ වගකීම. එක පවුලේ සහෝදරයෝ වගේ අපි සෑම ආගමක් ජාතියක් අදහසක් ගැනම විවෘත ආ මම දාන්න එපා. අපි අපේ හදවතත් නිවහනත් සෑම ශ්‍රී ලාංකිකයෙක් වෙනුවෙන්ම විවෘත කරමු. සන්ලයිට් මනුදම් නියමන සමග එකතු වෙලා ඔබත් ඔබේ හදවතත් නිවහනත් දැන් වෙනකම් බලන්න. ශ්‍රී ලාංකිකයෙක් වෙනුවෙන්ම අඩේ! ශ්‍රී ලාංකේය බැඳීම් ශක්තිමත් කරමු. අප්පෝ. මේ ලොකු මගේවත් රෝත්තක ඔයාගේ වරදිනවා. එයා ඉතින් වෙලාවට කම්මැලි කම නේද? අඩේ! පේන්නේ නෑනේ. ටි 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 T T T T ටූ. T T T T. අප්පෝ එපා. අනේ දැන් බලන්න යාළුවෙක් එනවලුලු. ලුලු. අයියෝ මගේ මාලිගාව කැඩුනා නේද? සේනාපති එන්න බේට. ඩූ ඩූ ඩූ. මේක හරියට කරන්න ඉගෙන ගන්න. කලේ පොඩ්ඩක් බාර දුන්නාම මේ ඉන්නේ නෑ. ඔය පැය ගාණක් එළියේ හිටියේ. ආයෙ දැන් ඇතුළට තියෙනවා. අනේ ඔය මොකද්ද හදන්නේ? ඒ දේශද්‍රෝහියා ඔයා මොකද්ද ඔය කරේ? මගේ මාලිගාව කැඩුවා නේද? අනේ පස්වහන් දාසක බුදුහාමුදුරුවෝ. අනේ මට සමා වෙන්න. මට සමා වෙන්න. මේ කතාව ඉවරයි. අසා සිටි ඔබ සැමට ස්තුතියි..